ජයසනක් යාළුවනේ. අද අපි ඕගොල්ලන්ට මැජික් එකක් පෙන්වන්නයි යන්නේ. ඒකට මේ වතුර පුරුව ජෑම් බෝතලයක් ඕනි. ඊට පස්සේ මේ වගේ කොලයකින් ඊතලයක් අද ගන්න ඕනි. වතුර පිරුවේ නැති ජෑම් බෝතලෙන් තිබ්බා. එතකොට ඒක මගේ පැත්තට තියෙන්නේ. දැන් මං අනිත් බෝතලේ පිටිපස්සෙන් තියන්නයි යන්නේ. දැන් මේ ඊතලේ අනිත් පැත්ත හැරුණා නේද? ආයිත් කල්ලා පෙන්නන්න. දැන් මේ ඊතලේ තියෙන්නේ මගේ පැත්තට. දැන් මේ ඊතලේ අනිත් පැත්තට හැරෙනවා. පුරු ජෑම් බෝතලේ උත්තර කාර්යයක් විතර වැඩ ගන්නවා.